නෑ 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 මේ අපිත් මේ ඉඳගෙන හිටියේ හරිද? නෑ මේ අස්ස තියෙන. නෑ නෑ අයියේ බොරු කියන්න එපා අයියේ. බොරු කියන්න එපා අයියේ. ඔයා දාලා මේ බොරු කියන්න එපා හරිද? අයියේ අපි ඒ වගේ කට්ටිය නෙමෙයි, අපි ඒ වගේ ෆැමිලි වලත් එන්නේ නෑ හරිද? හරිද? ඔයා තමයි දැන් දැම්මේ. මේ මගේ අත් නෑ නෑ අයියේ අපිත් බලාගෙන හිටියේ. බලාගෙන හිටියා? හරි. හරිද? අයියේ බොරු කියන්න එපා අයියේ. අපි එහෙම නෑ, මමත් බලාගෙන තමයි හිටියේ. ඔයා මොනවද කරන්නේ කියලා අපිත් බලාගෙන තමයි හිටියේ. හරිද? නෑ නෑ අයියේ මේ අයියේ අපි ඒ වගේ කට්ටිය නෙමෙයි. නෑ නෑ අපි සිගරට් එකක්වත් බොන්නේ නෑ අපි. සිගරට් එකක්වත් අපි බොන්නේ නෑ මෙතන. හරිද? හරි බලන් ඉන්නේ කියලා. මමත් බලාගෙන හිටියේ ඔයා මොනවද කරන්නේ කියලා. මමත් බලාගෙන හිටියේ ඔයා මොනවද දාන්නේ කියලා. මමත් බලාගෙන හිටියේ ඔයා මොනවද කරන්නේ කියලා. නෑ නෑ බොරු කියන්න එපා. මේ වගේ අපි ඒ වගේ ජරා වැඩ කරන්නේ නෑ අයියේ. අපි ඒ වගේ ජරා වැඩ කරන්නේ නෑ. නෑ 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 නෑ. අපි බොරු කියන්න එපා. බොරු කියන්නේ නෙමෙයි ඔයගොල්ලෝ. අපි සිගරට් එකක්වත් බොන්නේ නෑ අයියේ. සිගරට් එකක්වත් අපි අතේ අපේ මේ අපි සිගරට් එකක්වත් බොන්නේ නෑ. හරිද? අපි ඔව් අපි සිගරට් එකක්වත් බොන්නේ නෑ. මං දැක්කම ඔය මොනවද ප්ලෑන් කරන්නේ කියලා. අපි මං දැක්කා හරිද? බලමු. නෑ නෑ. ඒකයි දැන් වීඩියෝ එක ගත්තේ දැන්. නෑ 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 දැන් අපි බලමු මොනවද කරන්නේ කියලා. අපි සිගරට් එකක්වත් බොන්නේ නෑ අපි. හරිද? අපි බොන්නේ නෑ හරිද සිගරට් එකක්වත්. හරිද මේ වෙවුලනවා මේ. හරිද? දැන් ඔයාගේ වාහනේ නෙමෙයිනේ. මගේ අයියාගේ වාහනේ මගේ. අපි දන්නේ නෑ මන්ද ඔයගොල්ලෝ කවුරු අරන් යනවද කියලා වාහනේ. කවුරුන් මගේ අයියාගේනේ වාහනේ ඉතින්. මෙච්චර මේව තියද්දි අපි ඔයාගේ වාහනේ දාන්න ඕන කියලා අවශ්‍ය නෑ නෑ අපි මේ බොරු කරන්න ඕනේ නෑ අයියේ. හරිද? නගින්න වාහනේ. නෑ නෑ. වාහනේ නගින්න. නෑ නෑ මොකද අපි එන්නේ නෑ මෙතනින්. එන්නේ නැත්තම් හෑන්ඩ් කප් දාලා ගෙනියන්න එන්නේ නැත්තම්. මේ අපි මොකටද බොරු කියන්නේ? ඔයගොල්ලෝ නේ මේ කරන්නේ. වර්සල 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 නෑ වීඩියෝ එක නෙමෙයි ඔය මමත් බලා හිටියේ මොනවද කරන්නේ කියලා. ඔයගොල්ලෝ හරි කතා කරන්න කතා කර කතා කරන්න කතා කරන්න කතා කරන්න කතා කරන්නකො කතා කරන්න මම මේ වීඩියෝ එක දානවා. හරිද? මමත් බලාගෙන හිටියේ ඔය මොනවද කරන්නේ කියලා. මේ ගංජා ටික ඔයා මේ සාක්කුවෙන් අරන් දාලා අපිට මේ බොරු කරන්න එපා හරිද? අද මේ බොරුවට අපි ඒ වගේ ජරා නෙමෙයි හරිද? මේ මේ හරිද? නිකන් අඩෝ නෙමෙයි මම මෙයාට කිව්වේ මෙයා ඉන්න කියලා. හරිද? ඔයගොල්ලෝ නිකන් සාක්කුවෙන් අරන් දාලා අපි මේ මේකට හරියන්නේ හරිද? මං දැක්කා මේ අපේ ඉස්සර සල්ලි දෙක බලන් මේ සල්ලි දෙක උදුර ගන්න බැලුවේ අපේ. හරිද? බොරු කරගන්න ඉන්න එපා. මෙච්චර වෙලා හරිද? මේ බලාගෙන මුණ වලට හරිද? ඇයි බොරුවට?